හරි ඉක්මනටම සමා එක ගෙවිලා ගිහින් මේ අවුරුද්දේ ඕටම් සීසන් එකට තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. අපි දෙන්නට ඉඩක් ලැබුණු ගමන්ම අපි දෙන්න කරන්න ආසම වැඩේ තමයි කොහේ හරි එක්ස්ප්ලෝර් කරන්න යන එක කියලා අපිත් එක්ක හැමදාම ඉන්න ඕගොල්ලෝ දැනටමත් දන්නවනේ. ඉතින් ඒ කොහේ ගියත් අපි දෙන්න කරන්න ආසම දේ තමයි මේ වගේ නිහඬ, නිස්කලංක, කන්ට්‍රිසයිඩ් වයිබ් එකක් තියෙන ලස්සන ගම්මානවලට යන එක. මේ රතු පාට ක්ලාසික් ෆෝන් බොක්ස් එක නිසා මේ පුංචි ගම්මානය තවත් ලස්සන වෙනවා කියලා තමයි මට නම් හිතෙන්නේ. හීනීට පොද වැස්සකුත් වැටිච්ච නිසා ඔන්න මම නම් මේ ෆෝන් බොක්ස් එක ඇතුළට ගියා. ඇත්තටම කියනවා නම් ලස්සන ෆොටෝග්‍රාෆ් එකක් ඇතුළේ ජීවත් වෙනවා වගේ තමයි මේ වෙලාවේ අපිට දැනුනේ. අද අපි ඇවිල්ලා ඉන්නේ ස්නෝසිල් කියන ලස්සන ගම්මානයට. මේ ලස්සන ගම්මානය තියෙන්නේ කොට්ස්වෝල්ඩ් වලමයි. අපි කොට්ස්වෝල්ඩ් වලට ආපු 4 වෙනි වතාව තමයි මේ. ඉතින් මේ ලස්සන ග්‍රීන් විලේජ් එකේ හනි කලර්ඩ් කොට්ස්වෝල්ඩ් ස්ටෝන්ස් එකෙන් හදපු කොටේජස්, පුංචි චර්ච් එකක්, ඒ එක්කම ග්‍රේව්යාඩ් එකක් වගේම ලෝකල් පබ් එකකුත් තියෙනවා. කුරුල්ලන්ගේ සද්දේ, සීතල හුළඟ, කොළ පාටට ඈතට යනකම් පේන මේ ලස්සන කඳුපන්ති ටික දකිනකොට හිතට මාරම සැහැල්ලුවක් දැනෙනවා. අපි දෙන්න තව ගොඩක් වෙලා මේ පාරවල් දිගේ ඔහේ ඇවිදගෙන යන ගමන් මේ ලස්සන සැහැල්ලුව විඳගත්තා. මේ වගේ ලස්සන ගම්මානවලට මං ගොඩක් ආසයි. මම පුංචි කාලේ කියවපු ඉංග්‍රීසි පොත්වල, පරිවර්තන කතා පොත්වල එහෙම තිබුණු ඒ ලස්සන පරිසරය මම පුංචි කාලේ හරි ලස්සනට හිතේ මවා ගත්තා. ඉතින් හිතේ ඒ කාලේ ඇඳුණු ඒ දේවල් අද ඇත්තටම මට මෙහෙම හරි දකින්න ලැබුණ එක ගැන නම් මට ගොඩක් සතුටුයි. ඉතින් මං හිතනවා මම මෙච්චර මේ පරිසරයට ආදරය කරන්නෙත් ඒ නිසාම වෙන්න ඇති කියලා.
උස්සන්න. මං උසනේ. වා උස්සන්න. මං උසනේ. අලගන්න. වව්. මම වීඩියෝ එකක දැක්ක එතෙන්ට යන්න පුළුවන් කියලා. අපි ගිහින් try එකක් දාලා බලමු. අපි දෙන්න ආපහු කාර් පාක් එකට යනකොට දැක්කා ස්නෝසිල් මැනර් ගාඩන් එකේ කට්ටියක් ඉන්නවා. ඇත්තම කිව්වොත් මෙතනට ඇතුල් වෙන්නේ කොහොමද කියලා අපි දෙන්නට කිසිම අයිඩියා එකක් තිබුණේ නැහැ. කිහිප වතාවක්ම මෙතනට ඇතුල් වෙන්නේ කොහොමද කියලා අපි හොයන්න උත්සාහ කරත් බැරි වුණ තැන අපි දෙන්න හිත හදාගත්තා ආයෙත් දවසක ආවහම මෙතනට යනවා කියලා. මේ ස්නෝසිල් මැනර් එක චාල්ස් වේඩ්ගේ නිවහන වෙලා තිබිලා තියෙනවා. එයා ආකිටෙක් කෙනෙක්, ආටිස්ට් කෙනෙක්, පොයට් කෙනෙක් විදියටත් හඳුන්වනවා. එයාගේ ජීවිත කාලේ එයා එකතු කරපු toys, music instruments, clothes, bicycles වගේ collection එකක් තමයි මේකේ තියනවා කියන්නේ. අපි ඊළඟ සැරේ හොයලා බලන්න. එයාලා කොතනින්ද යන්න බබා? අපිට ඇත්තම කිව්ව මෙන්න මෙතෙන්ට ය아가න්න පාර හොයාගන්න බැරුව ඉන්නේ. සමහර අය නම් යනවා. හරි අපි ඒ පැත්තෙන් ගිහින් බලමු නේද අයියේ. තව කට්ටිය ඉන්නවද? එන මගදී එකපාරටම දැකපු පම්කින් පැච් එක තමයි මේ. ආපහු ගෙදර යන අතරමඟදී අපිව වැස්සකටත් අහු වුණා. ඒ වගේම පුංචි අයිස් වැස්සකුත් වැටුණා. ඊට පස්සේ ඔයාලා දකීවි අපි යන මඟ දිගටම දේදුණු පායලා තිබ්බ විදිහ. ඇත්තම කිව්වොත් වචනෙන් කියලා නිම කරන්න බැරි තරම් හිතේ සතුටකින් සැහැල්ලුවකින් තමයි අද දවසේ අපි ගෙදර ගියේ.